හරි ඉතින් ඔන්න අද සීසන් 5 එකේ එපිසෝඩ් 21 එකත් අරගෙන ආවා. ඉතින් මේ එපිසෝඩ්යෙන් පස්සේ අපිට තවත් බලන්න ඉතුරුලා තියෙන්නේ එකම එක එපිසෝඩ් එකක් විතරයි. හරි ඉතින් අපි එන ඉක්මනටම යමු අද එපිසෝඩ් එකට. මගේ නම් බැරි එලන්. මං තමයි මචං ජීවිතේ අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මං විතරයි. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම අපේ ඊබෝට් තෝන්න පෙන්නන දර්ශනයකින්. ඉතින් ඔන්න මේ වෙද්දි අපේ තෝන්ට තිබ්බ කාලය සම්පූර්ණයෙන්ම ඉවර වෙලා යනවා. ඔව් ඉතින් ඒ කියන්නේ අපේ තෝන් දැන් මැරෙන්නයි හදන්නේ. ඉතින් ඔයාලා හිතනවාද තෝන් මේ විදියට මැරිලෙයි කියලා? පිස්සුද? තෝන් කියන්නේ එහෙම මොඩෙන් නෙවෙයි. එයා අනිවාර්යෙන්ම මාස්ටර් ප්ලෑන් එකක් ගහලා ඇත්තේ මෙතනින් බේරිලා යන්න. හරි ඉතින් අපිට ඒක ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඊට පස්සේ මෙතනින් අර ප්‍රධානිය අහනවා තෝන් අවුරුදු 15ක්ම ගත වුණා. දැන් ඔයා මැරෙන්නයි යන්නේ. ඉතින් ඔයාට මොකද හිතෙන්නේ කියලා. ඉතින් අපේ තෝන් කියනවා ඒක කාලයම කියයි කියලා. ඉතින් ඊට පස්සේ අවසාන වතාවට ආයෙමත් තෝන්ට දඬුවම් කරන්න පටන් ගන්නවා. ඒ ඉතින් තාමත් අපේ තෝන් නම් පොඩ්ඩක්වත් බය වෙලා නැහැ සහ එයාගේ මූණෙන් පේන්නේ ලොකු විශ්වාසයක් විතරයි. ඉතින් ඊට පස්සේ ඔයාට බලය ලබා දෙන දෙයම ඔයාව අවසානට විනාශ කරන්න යන්න කියලා මේ වෙලාවේ මේ ඔෆිස් මෙතනට පුටුවක් වගේ දෙයක් අරගෙන එනවා. ඉතින් ඒත් එක්කම කතාව අලුත් සිකේට සහ එයාගේ මාමාව පෙන්නන දර්ශනයකට මාරු වෙනවා. ඉතින් මේ වෙලාවේ අංකල් ඕලින් කියනවා අපි එකතු වෙලා මේ හැම දෙයක්ම ඉවර කරලා දාමු කියලා. ඉතින් මෙයා මේ කියන්නේ හැම මෙටාහිමන් කෙනෙක්වම විනාශ කරලා දාමු කියලා. ඉතින් අපි දැක්ක ඇත්තරම ග්‍රේස්ම ඕලින් වයව මරලා දානවා. ඒ ඉතින් ඇත්තරම කවුද මේ කෙනා? ඔව් ඉතින් ඕලින් හොඳ කෙනෙක් වෙන්න කලින් නරක ඕලින් තමයි මේ ඉන්නේ. ඉතින් අලුත් සිකේරට ටයිම් ට්‍රැවල් කරන්න පුළුවන් නිසා එයා අතීතයට ගිහින් ඕලින් වය හොඳ කෙනෙක් වෙන්න කලින් හිටපු කෙනා අරගෙන ඇවිල්ලා. ඉතින් ඊට පස්සේ අපිට ආයෙමත් පෙන්නන්නේ සිකේඩව නවත්තන දියක් ගැන කල්පනා කර කර ඉන්න අපේ ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ කාටවත් තාමත් හිතා ගන්න බෑ මෙයාලා කොහොමද මේ අලුත් සිකේඩව නවත්තන්නේ කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් කියනවා මේ අහන්න. අලුත් සිකේරට එයාගේ ප්ලෑන් එක එක්සිකියුට් කරන්න අවශ්‍ය හැම දෙයක්ම එයා ගාව නැහැ. ඒ වුණාට අපි ගාව එයාව නවත්තන්න අවශ්‍ය හැමදේම තියෙනවා කියලා. ඉතින් ඒ කියන්නේ මේගොල්ලෝ තීරණය කරනවා පුළුවන් තරම් ඉක්මනට මේ නගරේ ඉන්න මෙටාහිමල හැමෝටම මෙටාහිමන් ප්‍රතිකාරය ලබා දෙන්න. ඔව් ඉතින් මේ ක්‍රයෝඇටමයිස් එකෙන් මරන්න පුළුවන් මෙටාහිමල විතරයි. ඉතින් නගරේ මෙටාහිමල නැහැ කියන්නේ කවුරුවත් මැරෙන්නෙත් නැහැ කියන එක. ඉතින් ඊට පස්සේ කේට්ලන් සහ සිස්කෝ යනවා පුළුවන් තරම් ඉක්මනට තවත් මෙටාහිමන් ප්‍රතිකාර හදන විදියක් බලන්න. ඉතින් ඊට පස්සේ අපේ සිසිල් සහ ජෝ යනවා කැප්ටන් සිංගෙන් මේකට උදව්වක් ගන්න පුළුවන්ද කියලා බලන්න. සහ මේ අතරේ අපේ ෂර්ලොක් වේල්ස් යනවා එයාගේ පෙම්වතියට මේ සම්බන්ධයෙන් අනතුරු අඟවන්න. ඉතින් මේ අතරේ ලැබ් එකේ ඉතිරි වෙන අනිත් අය එයාලගේ අලුත් වෙපන් එක සිකේරට විරුද්ධව පාවිච්චි කරන්න පුළුවන්ද කියලා බලන්න සිකේරේ ඩැග් එක නිර්මාණය වුණ ඒ සැටලයිට් කොටසට පහර දීලා ඒක පරීක්ෂා කරන්න තමයි සූදානම් වෙන්නේ. මොකද මේකේ තියෙන ඩාර්ක් මැටර් ප්‍රමාණය සහ ඒක හැදිලා තියෙන ලෝහයත් සම්පූර්ණයෙන්ම සිකේරේ ඩැග් එකට සමාන නිසා ඒක මේ සැටලයිට් කොටසට විරුද්ධව වැඩ කරනවා කියන්නේ අනිවාර්යෙන්ම සිකේරේ ඩැග් එකට විරුද්ධවත් පාවිච්චි කරන්න පුළුවන් කියන එක. ඔව් ඉතින් මෙයාලා හිතපු විදිහටම මේ වෙපන් එක වැඩ කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ කැප්ටන් සිංව හම්බෙන්න ආපු ජෝ සහ සිසිල්ව. ඉතින් සිං මුලින්ම මේ වැඩේට අකමැති වුණත් සිසිල් සහ ජෝ කියන නිසා පස්සේ මේ වැඩේට කැමති වෙනවා. ඉතින් මේ වෙලාවේ කැප්ටන් සිං ජෝට කියනවා මම ගිහිල්ලා අපේ ටීම් එකේ අනිත් අයත් එක්කත් මේ සම්බන්ධව කතා කරන්නම් කියලා. මොකද ඉතින් අපි ඒ පැත්තත් ක්ලියර් කරගන්න ඕන නිසා. ඉතින් ඒ වගේම මෙයා නැති අතරේ CCPD එකේ කැප්ටන් විදියට කැප්ටන් සිං අපේ ජෝව පත් කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ එයාගේ පෙම්වතිය රෙනි ඇඩ්ලව හම්බෙන්න යන ෂර්ලොක් වේල්ස්ව. ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් රෙනි ඇඩ්ලගෙන් අහනවා මම ඔයාලට මෙච්චර කෝල් කරලත් ඇයි ඒවා ආන්සර් කරන්නේ නැත්තේ කියලා. ඉතින් මේ වෙලාවේ රෙනි කියනවා සමාවෙන්න මම ලයිබ්‍රරි එකේ හිටපු නිසා මට කෝල්ස් ආන්සර් කරන්න බැරි වුණා කියලා. ඉතින් අපේ ෂර්ලොක් ඩිටෙක්ටිව් කෙනෙක් නිසා එයා මේ වෙලාවේ මෙයාගේ පු ලයිබ්‍රරි එක මොන වගේද ඒ වගේම එතන මොන වගේ කට්ටියද හිටියේ කියලාත් කියන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවේ අපේ ෂර්ලොක් රෙනීට ඒ අයගේ රහස ගැන දන්නවා කියලා කියනවත් එක්කම මෙතනට අලුත් සිකේට එනවා. ඉතින් ඊට පස්සේ අපේ ෂර්ලොක් ස්ටාර් ලැබ් එකට තැරට්ටයක් යවලා රෙනීවත් එක්කගෙන මෙතනින් දුවන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් රෙනීට පැහැදිලි කරනවා මම අර කොෆි ෂොප් එකේදීම දැනගත්තා ඔයාට පවර්ස් තියෙනවා කියලා.
ඉතින් ඒ වගේම ෂර්ලොක් අහනවා කොහොමද ඒව වැඩ කරන්නේ කියලා. ඉතින් ඊට පස්සේ රෙනි ඒවා මෙහෙමයි වැඩ කරන්නේ කියලා එතන ළඟ තිබුණ පුටුවක් අල්ලන්නවත් නැතුව එයාගේ අත් දෙකෙන් උස්සලා අත් දෙකෙන් කිව්වේ එයාගේ බලයෙන් අලුත් සිකේඩා ඉන්න පැත්තට විසි කරනවා. ඉතින් මේ වෙද්දි අපේ නෝරට සිකේඩාව පේනවා සහ සිකේඩාට නෝරව පේන්න පටන්ගෙන. ඉතින් ඒ නිසා අලුත් සිකේඩා දැනගන්නවා නෝර සහ බැරි මෙතනට එන ගමන් තමයි ඉන්නේ කියලා. ඉතින් ෆ්ලෑෂ් ටීම් එක මෙතනට එනවත් එක්කම අලුත් සිකේඩා මෙතනින් පැනලා යනවා. ඉතින් මේ වෙලාවේ සිස්කෝ හොයාගෙන තියෙනවා අලුත් සිකේඩා ගාව තාමත් එයාගේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරන්න අවශ්‍ය හැම දෙයක්ම නෑ කියලා. ඉතින් ඒ කියන්නේ අපේ ෆ්ලෑෂ් ටීම් එකට තවත් ටික කාලයක් හම්බ වෙනවා. ඒත් ඉතින් ඒ වගේම සිස්කෝ කියනවා මෙයා මේ පාර හොරකම් කරලා තියෙන ක්වොන්ටම් ටනල් කන්වර්ටර් එකත් මේ වැඩේට සම්පූර්ණයෙන් පාවිච්චි කරන්න බැරි වුණත් එයාගේ වැඩේ පළවෙනි පියවර විදියට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒත් ඉතින් එයාට මේක සම්පූර්ණයෙන් පාවිච්චි කරන්න තවත් උපකරණයක් ඕනලා තියෙනවා සහ අපේ සිස්කෝ සහ රැල්ෆ් මේ වෙලාවේ යනවා අලුත් සිකේඩා ඒක හොයාගන්නත් කලින් ඒ දෙන්නට හොයාගන්න පුළුවන් වේද කියලා බලන්න. ඉතින් මේ අතරේ රෙනි නම් ගොඩක්ම කලබල වෙලා තමයි ඉන්නේ. ඉතින් ඒක නිසා අපේ ෂර්ලොක් වේල්ස් මෙයාව කොහොම හරි සංසුන් කරන්න උත්සාහ කරනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ නෝර සහ බැරිව. ඉතින් මේ වෙලාවේ මෙතනට අයිරිස් එනවා සහ නෝර අයිරිස්ටයි බැරිටයි කියනවා මට අර වෙලාවේ ආයමත් දැනුණා මම ග්‍රේස්ගේ මනසත් එක්ක සම්බන්ධ වුණා කියලා. ඉතින් ඒ නිසා මට එයාගේ ඇස් දෙකෙන් පේන දේ පේන්න පටන් ගත්තා කියලා. ඉතින් ඒ වගේම මෙයාලා තේරුම් ගන්නවා නෝරගේ අකුණු අර වෙලාවේ රතු පාටට හැරුණේ නෝරගේ හිතේ තියෙන තරහක් නිසා නෙවෙයි. ඒක සම්පූර්ණයෙන්ම ග්‍රේස් හිතේ තියෙන තරහ නිසා කියලා. ඉතින් ඒ වගේම මේ වෙලාව නෝර කියනවා ඉතින් මේක තමයි අපිට මේ අලුත් සිකේඩා හොයාගන්න තියෙන එකම ක්‍රමය. ඉතින් ඒ නිසා මං ආයමත් කොහොම හරි එයාගේ මනසට සම්බන්ධ වෙලා එයා එන තැන හොයාගත්තොත් අපිට ඉක්මනට මෙයා ළඟට ගිහිල්ලා එයාව අල්ලගන්න පුළුවන් කියලා. ඒ ඉතින් අපේ බැරි සහ අයිරිස් නම් මේ වැඩේට කොහෙත්ම කැමති වෙන්නේ නැහැ. මොකද මේ ගොඩක්ම අනතුරුදායක නිසා. ඉතින් මේ අතරේ අපිට ආයමත් පෙන්නන්නේ මිටාහිමන්ලට එයාලගේ මිටාහිමන් ප්‍රතිකාරය ලබා දෙන ගමන් ඉන්න ජෝ සහ සිසිල්ව. ඉතින් මේ වෙලාවේ ටීවී එකේ නිවුස් එකක් යනවා CCPD එකකින් ස්ටාර් ලැබ් එකත් එක්ක එකතු වෙලා මිටාහිමන්ලට මිටාහිමන් ප්‍රතිකාරයක් ලබා දෙනවා කියලා. ඉතින් මේ නිවුස් එක ගිහිල්ලා තප්පර ගාණක් යන්නත් කලින් මේ නගරේ ඉන්න මෙටාහිමන්ලා විශාල ප්‍රමාණයක් CCPD එකට එන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ ෆ්ලෑෂ් ටීම් එක. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ හයිපර් කොන්ඩුවට් එක එහෙමත් නැත්නම් අර සිකේඩාගේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වෙන අනිත් උපකරණය හොයාගන්න විදිහක් ගැන කතා කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාවේ නෝරා කියනවා අනාගතේ නම් ඒ විදිහේ හයිපර් කොන්ඩුවට් එකක් හොයාගන්න පුළුවන් උනේ ඔලින්ස් කියන ලැබ් එකකින් විතරයි. ඉතින් මේ වෙලාවේ සිස්කෝ අහනවා ඒකේ අයිතිකාරයා සෙබස්ටියන් ඔලින්ස්ට කියලා. ඉතින් ඊට පස්සේ නෝරා අහනවා ඔව් ඔයා යාව දන්නවද කියලා. ඉතින් සිස්කෝ කියනවා ඔව් ඒ ඉතින් එයා ඔය කියන තරම් වැඩෙන්නන් නෙවෙයි. මොකද ඉතින් එයා හිටියෙත් මගේ කොලෙජ් එකේ. ඒ වගේම එයා මගෙන් තමයි හැම නෝට් එකක්ම බලාගත්තෙත් කියලා. ඉතින් ඊට පස්සේ එයාට කොහොම හරි නොබෙල් ත්‍යාගයකුත් ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඊට පස්සේ අපේ සිස්කෝ හොයා ගන්නවා මේ මිනිස්සයා ඉන්න තැන සහ එතන මෙයාලා මේ හොයන විදිහේ හයිපර් කොන්ඩුවට් එකකුත් තියෙනවා කියලා. ඉතින් ඒත් එක්කම අපේ බැරි යනවා ග්‍රේස් මේක හොයාගන්න කලින් ඉක්මනටම අරගෙන එන්න. ඒ වගේම මේ වෙලාවේ නෝරා බැරිට උදව් කරන්න හැදුවත් බැරි කියනවා නෝරට ඔයා මේකට සම්බන්ධ වෙන්න එපා කියලා. ඉතින් මේ වෙලාවේ බැරි පැහැදිලි කරනවා නෝරා සහ ග්‍රේස්ගේ මනසවල අතර තියෙන සම්බන්ධය තියෙනකන් ඒක අපේ නෝරට ගොඩක්ම අනතුරුදායකයි කියලා. ඉතින් ඒක නිසා බැරි නෝරට කියනවා අපි කොහොම හරි සිකේඩා නවත්තනකම් ඔයා මේකට මැදිහත් වෙන්න එපා කියලා. මොකද ඉතින් අපේ බැරි සහ අයිරිස් කැමති නැහැ අපේ නෝරගේ ජීවිතය මේ දේ නිසා අනතුරේ දාන්න. ඒත් ඉතින් මේ වෙලාවේ අපේ බැරි මෙතනට යනකොටම මෙතන තියලා තියෙන බෝම්බයක් පුපුරලා යනවා. ඔව් ඉතින් ඒ කියන්නේ ග්‍රේස් දැනටමත් මෙතනට ඇවිල්ලා හයිපර් කොන්ඩුවට් එකත් අරගෙන ගිහිල්ලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න බැරි සිස්කෝ සහ අයිරිස්ව. ඉතින් මේ වෙලාවේ මේගොල්ලෝ ටිකක් කලබල වෙලා තමයි ඉන්නේ. මේ වෙද්දි අලුත් සිකේරට එයාගේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වෙන හැම දෙයක් එයා ගාව දැන් තියෙන නිසා. ඉතින් එයාට දැන් ඕනම වෙලාවක එයාගේ ප්ලෑන් එක ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මෙතනට අපේ රැල්ෆ් වෙනවා සහ එයා මේ වෙලාවේ බැරිලට පැහැදිලි කරන්න උත්සාහ කරනවා තෝන් බැරිලට සිකේඩා පරාද කරන්න උත්සාහ කරත් එයාගේ හිතේ අනිවාර්යයෙන්ම තවත් ලොකු වෙනත් ප්ලෑන් එකක් ඇති කියලා. ඉතින් බැරි කියනවා ඔව් වෙන්න පුළුවන්. ඒ වුණාට අපි මේ වෙලාවේ සම්පූර්ණයෙන් අවධානය දෙන්න ඕන. සිකේඩා ඩැග් එක විනාශ කරන එකට සහ අපේ නගරේ ඉන්න අනිත් මෙටා හියුමන්ස්ලව බේර ගන්න එකට කියලා. ඉතින් මේ වෙලාවේ අයිරිස් බැරිගෙන් අහනවා
ඔයා හිතනවද ඔයා නෝරා මේ වැඩින් පැත්තකට කරලා ගත්තේ හරි තීරණයක් කියලා? මොකද එයා අනාගතේ ඉඳන් මේ කාලේට ආවෙම කොහොම හරි සිකේඩව පරද්දලා එයාගේ තාත්තව බේරගන්න. ඒත් ඉතින් බැරි කියනවා. ඔව් ඒත් අපි දෙමාපියන් විදියට නෝරා වෙනුවෙන් කරන්න පුළුවන් හොඳම දේ ඒක තමයි. අපි කොහොම හරි ආව ආරක්ෂා කරන්න ඕන. ඉතින් මෙතනින් එළියට යද්දි අපේ බැරිට පොඩි අමුත්තක් දැනුණත් එයා ඒක එච්චර ගණන් ගන්නෙ නෑ. ඔව් ඉතින් මෙච්චරලා නෝරා මෙතන තමයි ඉඳලා තියෙන්නේ. ඒත් ඉතින් මේ කාටවත් පේන්නේ නැති විදියට. ඉතින් ඊට පස්සේ අපිට අයමත් පෙන්නන්නේ CCPD එකේ ඉන්න ජෝ, සිසිල් සහ කේට්ලන්. ඔව් ඉතින් මේලා කේට්ලනුත් මෙයාලගේ උදව්වට මෙතනට ඇවිල්ලා. ඉතින් මේ වෙලාවේ මෙතන වැඩ ගොඩක් එයාට බලන්න තියෙන නිසා අපේ ජෝනා ටිකක් කලබල වෙලා තමයි ඉන්නේ. ඉතින් මේ අතරේ අපේ ෂර්ලොක් වේල්ස්ුත් එයාගේ පෙම්වතිය රෙනි ඇඩ්ලව මෙතනට එක්කන් එනවා. ඒ ඉතින් මේ මෙටාහිමන් ප්‍රතිකාරය අරගන්න. ඒ ඉතින් රෙනි මේ වෙලාවේ ෂර්ලොක්වත් මගහැරලා ආයමත් මෙතනින් යන්න යනවා. ඉතින් මේ අතරේ ස්ටාර් ලැබ් එකකින් බැරිට සහ අයිරිස්ට ඇලර්ට් එකක් එනවා. ස්ටාර් ලැබ් එක තැනකින් ලොකු ශක්තියක් නිකුත් වෙනවා කියලා. ඉතින් ඒත් එක්කම බැරි සහ අයිරිස් එතන දුවන් යනවා සහ මේ වෙලාවේ මෙතන අපේ නෝරා MAD 2.0 එකත් පාවිච්චි කරලා කොහොම හරි ග්‍රේස්ගේ මනසට සම්බන්ධ වෙන්න උත්සාහ කරනවා. ඒත් ඉතින් බැරි ලොකු අනතුරක් වෙන්න කලින් කොහොම හරි එයාගේ වේගය පාවිච්චි කරලා අපේ නෝරගේ ඔළුවෙන් MAD 2.0 එක ඇයින් කරන්න සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ බැරි සහ අයිරිස් නෝරගෙන් අහනවා, "ඔයා දන්නවද ඔයා කරපු දේ කොච්චර භයානකයිද කියලා?" ඒක ඉතින් නෝරා කියනවා, "ඔව් මං දැනන් හිටියා. ඒ වුණාට මම උත්සාහ කරලා බලන්න ඕන. මොකද මේක තමයි අපිට සිකේඩා නවත්තන්න තියෙන අවසානම අවස්ථාව කියලා." ඉතින් ඒ වගේම නෝරා කියනවා, "මේ අහන්න මම දැන් පොඩි ළමයෙක් නෙවෙයි. මාත් දැන් වැඩි හිටියෙක්. ඒ නිසා මටත් තනියම තීරණ ගන්න පුළුවන්." ඉතින් මේ කතාව අහන් ඉන්න බැරි සහ අයිරිස් කියනවා, "ඔව් ඒ කතාව නම් ඇත්ත. ඔයාලට දැන් ඔය තනියම තීරණ ගන්න අයිතියක් තියෙනවා කියලා. ඒත් ඉතින් ඒ මොන දෙයක් කරත් ගොඩක්ම පරිස්සම් වෙන්න කියලා." ඉතින් ඊට පස්සේ නෝරත් කියනවා, "ඔව් මම මෙහෙට එද්දි නම් මට කිසිම වැඩක් හරියට කරගන්න බැරුවයි හිටියේ. ඒ වුණාට තාත්තේ ඔයා මට දැන් කියලා දීලා තියෙන්නේ මගේ බලයන් පාවිච්චි කරන විදිය සහ කොහොමද හරියට තීරණ ගන්න කියලාත්. ඉතින් ඒ නිසා මට විශ්වාසයි මේ දේ හරහා අපිට කොහොම හරි සිකේඩින් තැන හොයාගන්න පුළුවන් සහ එයාව නවත්තන්නත් පුළුවන් වෙයි කියලා." ඉතින් ඊට පස්සේ අපිට අයමත් පෙන්නන්නේ CCPD එකේ ඉන්න ජෝ සහ සිසිල්ව. ඉතින් මේ වෙලාවේ සිසිල් දැනගන්නවා ජෝ ටිකක් කලබල වෙලා තමයි ඉන්නේ කියලා. ඉතින් ඒ නිසා සිසිල් කියනවා, "මේ ආන්න ජෝ මන් දන්නවා ඔයා කලබල වෙලා තමයි ඉන්නේ. ඉතින් ඒ වගේම මෙතන ඉන්න මිනිස්සුත්. ඒත් ඉතින් ඔයා දන්නවද ජෝ වෙස්ට් හදවතින්ම කතා කරද්දි අනිත් හැම කෙනෙක්ම එයාට සවන් දෙනවා කියලා. ඉතින් ඒක එයා ගාව තියෙන විශේෂ හැකියාවක්. ඉතින් ඒ නිසා ඔයා හදවතින්ම කතා කරොත් මේ හැම කෙනෙක්ම ඔයා කියන දේ අහයි කියලා මේ වෙලාවේ සිසිල් කියනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ රෙනි ඇඩ්ලව හොයාගන්න ෂර්ලොක් වේල්ස්ව. ඉතින් මේ වෙලාවේ ෂර්ලොක් රෙනිගෙන් අහනවා, "ඇයි ඔයා අර වෙලාවේ පැනලා ආවේ කියලා?" ඉතින් ඊට පස්සේ රෙනි ෂර්ලොක්ගෙන් සමාවිල් වෙනවා සහ ෂර්ලොක් කියනවා, "මට ඕනුනේ ඔයාව ආරක්ෂා කරන්න විතරයි" කියලා. ඉතින් ඊට පස්සේ රෙනි කියනවා, "මේ අහන ෂර්ලොක් ඇත්තටම මං එතනින් දුවලා ආවේ මට එතන අනාරක්ෂිතයි කියලා දැනුන නිසා නෙවෙයි. මොකද මට ඇත්තටම ඕනේ මගේ බලයන් නැති කරගන්න. ඒ කියන්නේ මට ප්‍රතිකාරය අරගන්න ඕනේ නෑ කියලා." ඉතින් ෂර්ලොක් අහනවා, "ඔයාට හොඳටම විශ්වාසයද කියලා? මොකද එළියින්න දාම ඝාතකයෙක් ඔයා මරන්න බලාගෙන ඉන්නේ ඔයාගේ බලය නිසා. ඉතින් ඒ බලය නෑ කියන්නේ ඔයා අනිවාර්යෙන්ම ආරක්ෂිතයි කියන එක." ඉතින් ෂර්ලොක් කියනවා, "ඔව් මටව තේරෙනවා. ඒ වගේම මම නිර්භීතකමටත් හරිම කැමතියි" කියලා. ඒත් ඉතින් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි සිකේඩා මේ පෘථිවියේ ඉන්න අවසාන මෙටාහිමන මැරෙනකන් එයාගේ වැඩේ අතාරින්නේ නැහැ කියලා. ඉතින් ඒත් එක්කම ෂර්ලොක්ට මතක් වෙනවා රෙනිව කොහොම හරි එයාගේ පෘථිවියට යවුවොත් එයාට මේ සිකේඩාගෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ ෂර්ලොක් රෙනීට මේ හැම දෙයක්ම පැහැදිලි කරනවා සහ එයා ගැජට් එක දීලා රෙනීට කියනවා, "මේකෙන් ඔයා මගේ පෘථිවියට යයි. ඒ වගේම මම මේ වැඩේ ඉවර කරාම ඉක්මනටම ආයෙමත් මගේ පෘථිවියට එනවා" කියලා. ඉතින් ඊට පස්සේ මේ දෙන්නා తాවකාලිකව සමු ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට ආයෙමත් පෙන්නන්නේ ස්ටාර් ලැබ් එකේ ඉන්න බැරි, අයිරිස් සහ නෝරාව. ඉතින් මේ වෙලාවේ නෝරා සීසන් 1 එකේ අපේ සිස්කෝ රිවර්ස් ෆ්ලෑෂ් වල්ල ගන්න හදපු ට්‍රැප් එක ඇතුළේ ඉඳන් තමයි ග්‍රේස්ගේ මනසට සම්බන්ධ වෙන්න හදන්නේ. මොකද ඉතින් එතකොට නෝරා නෙගටිව් ස්පීඩ් ෆෝස් එකට සම්බන්ධ වුණාට ඒකෙන් එළි ඉන්න කාටවත් බලපෑමක් වෙන්නේ නැති නිසා. ඉතින් ඒ වගේම සිස්කොත් කියනවා මේක කලින් තිබුණට වැඩිය දැන් ගොඩක් දුරට ආරක්ෂිතයි කියලා. ඉතින් ඒ වගේම බැරිත් නෝරට කියනවා, "මේ අහන්න ඔයාට එතනදී මාව අවශ්‍ය වුණත් මට ෆේස් වෙලා එතනට එන්න විදියකුත් නැහැ" කියලා. ඉතින් ඒ නිසා ගොඩක්ම පරිස්සම් වෙන්න කියලා බැරි නෝරට මේ වැඩේ කරන්න ඉඩ දෙනවා.
ඉතින් ඊට පස්සේ අපිට ඇමත් පෙන්නන්නේ CCPD එකේ ඉන්න ජෝ සහ අර කලබල වෙලා ඉන්න මිටා හිමල්ලා ටික. ඉතින් මේ වෙලාවේ ජෝ අර මිටා හිමල්ලට කතා කරන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ ජෝ මේ මිටා හිමල්ලට කියනවා මම දන්නේ නැහැ මිටා හිමන් කෙනෙක් වුණාම මොන වගේද කියලා. මොකද ඉතින් මම මිටා හිමන් කෙනෙක් නෙවෙයි. ඒ වුණාට මම හොඳටම දන්නවා බය වුණාම මොන වගේද කියලා. ඉතින් ඒ වගේම ඔයාලා හැමෝම මෙතනට ආවේ ඔයාලට උදව් වුණ නිසා. ඉතින් ඒ නිසා මෙතනින් අපි හැමෝම ඉන්නේ ඔයාලට උදව් කරන්න. ඉතින් ඒ නිසා මම ඔයාලා හැමෝගෙම ඉල්ලනවා කරුණා කරලා පොඩ්ඩක් ඉවසලා ඉන්න කියලා. මොකද එහෙම වුණොත් අපි හැමෝටම සාර්ථකව මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ආයමන් මේගොල්ලෝ පේලි හැදිලා මිටා හිමන් කියෝ එක ලබා ගන්න සූදානම් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ග්‍රේස්ගේ මනසට සම්බන්ධ උත්සාහ කරන නෝරා. ඉතින් මේ වෙලාවේ බැරි නෝරාට කියනවා නෝරා මතක තියාගන්න. ඔය තරහ ඔයාගේ නෙවෙයි. ඒ ග්‍රේස්ගේ තරහ කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ හිතපු නැති විදියට මේක අපේ ග්‍රේස්ටත් දැනෙනවා. ඒ කියන්නේ එයා තේරුම් ගන්නවා නෝරා එයාගේ මනසට සම්බන්ධ වෙන්න තමයි උත්සාහ කරන්නේ කියලා. ඉතින් ඒත් එක්කම නෝරා මතක යන්ත්‍රය පාවිච්චි කරලා දුන්නා වගේ නෝරා වායමත් ග්‍රේස් ඉන්න හොස්පිටල් එකකින් මතුවෙනවා. ඉතින් කලින් නෝරා මතක යන්ත්‍රය පාවිච්චි කරලා ග්‍රේස්ගේ මනසට සම්බන්ධ වෙද්දි ඒ වෙලාවේ හම්බුන තරහින් පිරුණු ගෑන් ළමයි වගේම තමයි මේ ග්‍රේස් කිසි වෙනසක් නැහැ කියලා නෝරාට තේරෙනවා. ඒ වගේම නෝරා කියනවා මට කවදාවත් ඔයා වගේ වෙන්න ඕනේ නැහැ. මොකද මං කවදාවත් මගේ තරහට මාව පාලනය කරන්න දෙන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ නෝරා ආයමත් එයාගේ S2 අරිනවා. ග්‍රේස් යන්නේ කොහෙද කියලා දකින්න පටන් ගන්නවා. ඒ වගේම මේ වෙලාවේ නෝරා දැනගන්නවා ග්‍රේස් ඉන්නේ වෙන කොහෙවත් නෙවෙයි CCPD එකේම තමයි කියලා. ඉතින් ඊට පස්සේ නෝරා බැරිට සහ අයිරිස්ට කියනවා එයා මේ වෙලාවේ ඉන්නේ CCPD එකේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ CCPD එකට අදාගෙන පනින සිකේඩව. ඉතින් මෙයා මේ වෙලාවේ එයාගේ ඩැග් එක පාවිච්චි කරලා මෙතන ඉන්න හැම මෙටා හියුමන් කෙනෙක්ගෙම බලය ලබා ගන්නවා සහ ඒක එයා හදපු ක්‍රයෝ ඇටමයිස් එකට ඇතුළත් කරන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවේ නෝරා සහ බැරිට තේරෙනවා සිකේඩ මෙතනට ඇවිල්ලා තියෙන්නේ මේ මෙටා හියුමන්ස්ලගේ බලය ගන්න නෙවෙයි. එයාලගේ ඩාර්ක් මැටර් එකතු කරගන්න කියලා. මොකද ඉතින් එතකොට එයාට ක්‍රයෝ ඇටමයිස් එක බල ගන්නවන්න අවශ්‍ය වෙන ඩාර්ක් මැටර් ටික ලබා ගන්න පුළුවන් නිසා. ඉතින් සරලවම කිව්වොත් සිකේඩ මේ වෙලාවේ අර මෙටා හියුමන්ස් ලව බැටරි එකක් විදිහට පාවිච්චි කරනවා. ඉතින් මේ වෙලාවේ අපේ බැරිට මතක් වෙනවා එයාලා ෆෝල්අවුට් පරාද කරපු විදිය. ඉතින් මේ වෙලාවේ ෆෝල්අවුට් අන්ස්ටේබල් වුණාම මේගොල්ලෝ කරේ ෆෝල්අවුට් Earth 15 එහෙම නැත්නම් මැරුණු පෘථිවියට යවන එක. මොකද ඉතින් එහෙම මිනිස්සු කවුරුත් නැහැ සහ ඒකෙන් කිසිම කෙනෙක්ට බලපෑමක් වෙන්නේ නැති නිසා. ඉතින් මෙයාලා ක්‍රයෝ ඇටමයිස් එකටත් මේ දේම තමයි කරන්න යන්නේ. ඒ ඉතින් මේ වෙලාවේ අපේ ජෝ සිකේඩව නවත්තන්න කොච්චර උත්සාහ කරත් ඒ කිසිම දෙයක් හරියන්නේ නැහැ සහ සිකේඩා ජෝට පහර දෙන්න ඕන මෙන්න තියෙද්දිම අපේ බැරි ඇවිල්ලා ජෝ වෙතනින් බේර ගන්නවා. ඉතින් මේ වෙලාවේ මෙතනට එන කිලර් ෆ්‍රොස්ට් සිකේඩට පහර දෙනවා සහ අපේ බැරි කොල්ල එයාට සිහිය නැති වෙන්නම් පාරක් ගහනවා. ඉතින් මේ වෙද්දි ක්‍රයෝ ඇටමයිස් එකට සිකේඩගේ ඩැග් එක සම්බන්ධ කරලා තියෙන නිසා ක්‍රයෝ ඇටමයිස් එක නිෂ්ක්‍රිය කරන්න නැතුව ඩැග් එක ඉතින් අරගත්තොත් මේ වෛරස් එක නිකම්ම මුළු නගරේ පුරාම පැතිරලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ සිස්කෝ යනවා කොහොම හරි ක්‍රයෝ ඇටමයිස් එක නිෂ්ක්‍රිය කරන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් මේ අතරේ ෆ්‍රොස්ට් සිස්කෝ ඉන්න කාමරේ දොර අයිස් වලින් ආවරණය කරනවා. ඒ ඉතින් මේ අතරේ ආයමත් සිකේරට සිහියනවා සහ එයා අපේ ෆ්ලෑෂ් ටීම් එකට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් මේ අතරේ අපේ සිස්කෝට අර ක්‍රයෝ ඇටමයිස් එක හැක් කරන්න ක්වොන්ටම් කම්පියුටර් එකක් අවශ්‍ය වෙනවා. ඒත් ඉතින් අපේ නෝරගා ක්වොන්ටම් කම්පියුටර් එකක් තියෙන නිසා අපේ සිස්කෝට කොහොම හරි මේ වැඩේ කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ අතර සිකේඩා ෆ්ලෑෂ් ටීම් එකට හොදනම් පහර දීලා සිස්කෝෙන් තැන් එනකොටම අපේ සිස්කෝට කොහොම හරි ක්‍රයෝ ඇටමයිස් එක ඩීඇක්ටිවේට් කරලා දාන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපේ බැරි කොල්ලා සිකේඩට පාරක් ගහලා අර මිරර් ගන් එක පාවිච්චි කරලා එයාගේ ඩැග් එකත් විනාශ කරන්න සූදානම් වෙනවා. ඒත් ඉතින් මේ වෙලාවේ අපේ ඩිටෙක්ටිව් රැල්ෆ්ට නම් තේරෙනවා. ඒත් ඉතින් මේ වෙලාවේ අපේ ඩිටෙක්ටිව් රැල්ෆ්ට නම් එක දෙයක් තේරෙනවා. ඉතින් අනාගතේ සිකේඩ ගාව එයාගේ ඩැග් එක නැහැ කියන්නේ. අනිවාර්යෙන්ම ඔව් ඒක තියෙන්න ඕන ඊයබෝට් තෝන් ගාව. ඔව් ඉතින් ඒත් එක්කම අපිට අනාගතින තෝන් පෙන්වනවා සහ මේ ඩැග් එක තියෙන්නේ එයාගේ මැදුමට සම්බන්ධ කරලා. මොකද ඉතින් එතකොට එයාට එයාගේ බලය පාවිච්චි කරන්න බෑ. ඉතින් ඒ වගේම මේ නිසාම තමයි තෝන් මේ ඩැග් එක විනාශ කරන එක සම්බන්ධයෙන් මෙච්චරම උනන්දු. මොකද ඉතින් එකපාරම මේ ඩැග් එක විනාශ වුණොත් ඊළඟ තප්පරේදී තෝන්ට මෙතනින් නිදහස් වෙන්න පුළුවන් නිසා. ඉතින් ඒත් එක්කම මේ හැම දෙයක්ම තේරුම් ගන්න අපේ රැල්ෆ් කියනවා බැරිට ඒ ඩැග් එකට වෙඩි තියන්න එපා කියලා. ඒත් ඉතින් අපේ බැරි කොල්ලා ඒ වෙඩි තියනවා සහ ඒත් එක්කම මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඔව් ඉතින් අපිට දැන් බලන්න ඉතිරිලා තියෙන්නේ
අවසාන එපිසෝඩ්ඩේ විතරයි. ඉතින් ඇත්තරම ඩැග එක විනාශ වෙලා තෝන්ව නිදහස් වේද. හරිහෙන අපි ඉක්මනටම ඊළඟ එපිසෝඩ්ඩෙන් බලමු.